මගේ යාළුවෝ සියලු දෙනාම බොහොම සාදරයෙන් පිළිගන්නවා ඉස්සෙල්ලා මිනු ටෙක් වෙතින් අරගෙන එන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලා අද මේ දකින්නේ Google එකකින් මුදල් හම්බ කරන්න පුළුවන් සිස්ටම් එකක් ගැන. ඉතින් මම මේකන කලින් කතා කරා මගේ යාළුවෝ සෙට් එකක් ඉන්නවා තනිකරම ට්‍රේඩ් කරන යාළුවෝ සෙට් එකක් ඉන්නේ. ඉතින් ට්‍රේඩින් වලට ඇවිල්ලා ඉස්සලාම කියන්නේ ට්‍රේඩින් කරන්න ඕගොල්ලෝ දැන් යමු වෙලා තියෙන්නේ මුදල් හම්බ කරන්නනේ කියන්නේ ඩොලර් හොයන්න. හරිද? එතකොට ඔයාලට ශක්තියක් තියෙනවා යාළුවනේ ඉන්වෙස්ට් කිරීමේ හැකියාව ඔයගොල්ලන්ට තියෙනවා. හරිද? ඉන්වෙස්ට් කිරීමේ හැකියාව තියෙනවා. මේ ට්‍රේඩින් කරන අය විතරක් නෙමෙයි මේ ඕනම කෙනෙක්ට මේක කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේක කිසිම සතපහක්වත් ඔයාලගේ වියදමක් වෙන්නේ නැහැ. ඒ වගේම සතපහක්වත් ඔයාලට නැතිවීමක් සිද්ධ වෙන්නේ නැහැ මෙතන. ඔයාලට හැම වෙලේම මුදලක් එන වැඩක් තමයි සිද්ධ වෙන්නේ. මෙතන කිසිම ලොස් වීමක් නැහැ. මම කියන ස්ටෙප් ටික හරියට ෆලෝ කරන් ගියොත් ඔයගොල්ලෝ ඔක්කොම ගොඩ යනවා. ඉතින් කතා කරන්න යන්නේ Google එකකින් මුදල් හම්බ කරන විදිහ. ගොඩක් කට්ටිය මේක දන්නවත් ඇති. නොදන්න කෙනෙක්ට තමයි මේ වීඩියෝ එක ගොඩක් වටින්නේ. ඉතින් මම අද කතා කරන්නේ බ්ලොග් සයිට් ගැන. බ්ලොග් pages එහෙම නැත්නම් බ්ලොග් සයිට්. ඉතින් බ්ලොග් සයිට් එකක් ගැන කතා කරන්න ගියාම දැන් ඔයගොල්ලෝ එකපාරට වීඩියෝ එක ක්ලෝස් කරලා යන්න එපා. වීඩියෝ ක්ලෝස් කරලා ගියොත් ඉතින් ඔයාට අපරාධ කියලා හිතෙයි. මොකද දැනට ඔයා ට්‍රේඩින් වලට ඇවිල්ලා ට්‍රේඩින් ලයිෆ් එක කොට දාගන්න හදන්නේ ඒත් ට්‍රේඩින් වලට ආසින්දා ඒක හරිය ට්‍රේඩින් කරගෙන යන්න ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔයාලට තව ඉන්කම් එකක් ගන්න. මේවා පැසිව් ඉන්කම් ඒ කියන්නේ දීර්ඝකාලීන ආදායම් වෙන ඒවා. ඔයගොල්ලෝ වැඩ කරත් නැතත් ඉස්සරහට අවුරුදු 2ක් විතර වාදිකට වැඩ කරොත් ඒ අවුරුදු 2 ඇතුළත වැඩ කරපු ටිකට ඔයාලට අවුරුදු 5 6 7ක් වුණත් එක දිගට මුදලක් ලබා ගන්න පුළුවන්. මොකද මේක ඒ තරම් දිගට වැඩ කරන් ගියොත් දිගටම ඔයාලට මුදල් හම්බ වෙනවා. මේවා පැසිව් ඉන්කම් වැඩ කරත් නැත. YouTube එකෙත් එහෙමනේ. YouTube එකට වීඩියෝ එකක් දැම්මත් නැතත් YouTube එකේ වීඩියෝ එක බලන තාක් මිනිස්සු බලන තාක් ඔයාලට රෙවෙනියු එකක් එනවා. හරිද? ඉන්කම් එකක් එනවා. එතකොට මෙතනත් සිද්ධ වෙන්නේ එකයි. ඔයා බ්ලොග් පේජ් එකක් හදලා පෝස්ට් කරාට පස්සේ ඒකට මිනිස්සු ලංකාවේ විතරක් නෙමෙයි. දැන් YouTube එකක් කරොත් YouTube දැන් මම කරන්නේ සිංහලෙන්. දැන් මගේ කන්ටෙන්ට් බලන්නේ කවුද? ලංකාවේ ඉන්න ඔයාලා. ඒ වගේම පිටරට ඉන්න ලංකාවේ අය ඉතාම අතලොස්සක් බලනවා. හැබැයි බ්ලොග් එකක් කරොත් එහෙනම් ලෝකෙටම ඔයාලට පෙන්වන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ දේ ගැන ඔයාලට ඉන්ට්‍රස්ට් නම් මේ දේ ගැන කරනවා නම් ඔන්න සම්පූර්ණම totally free සතපහක්වත් මම අය කරන්නේ නැහැ. totally free මම YouTube එක හරහා කියා දෙනවා ඔයගොල්ලන්ට. සම්පූර්ණම ඔයාලට මාව සම්බන්ධ කරගන්න පුළුවන්. description එකේ දාලා තියෙනවා link එක. මේ තියෙන්නේ මම අලුතෙන් හදපු බ්ලොග් පෝස්ට් එකක්. මේ බ්ලොග් සයිට් එකක්. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේක සාමාන්‍යයෙන් මට පුළුවන් විදිහටම හදලා තිනවා. මේ ටික හොඳට වම් ප්‍රමාණවත් අපිට Google එකෙන් AdSense ලබා ගන්න. ඉතින් මේ විදිහට තමයි මම දාලා තින්නේ. තව මේක කරගෙන මේ channel එක YouTube channel එකටම හදපු එකක්. මීට කලින් මම බ්ලොග් සයිට් හදලා තියෙනවා. ඒ වගේම මේන්ටේන් කරනවා. දැනට ට්‍රේඩින් ලයිෆ් එකට වැඩිය මේ Google එකෙන් එහෙමත් නැත්නම් මේ බ්ලොග් වලින් මම earning එකක් ගන්නවා. ඉතින් මේක තමයි මගේ අලුත්ම බ්ලොග් සයිට් එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මම තාම ඩොමේන් හොස්ටින් එකක්වත් අරගෙන නැහැ. ඉතින් ඒව ගන්න විදිය සහ හැමදේම මම ඉස්සරහට කියනවා එපිසෝඩ් හැටියට. මොකද මේක කතා කරන්න ගියොත් ගොඩාක් දිග වීඩියෝ එකක් වෙන නිසා. ඉතින් වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව දෙකටම බලන්න කියන එකේ හේතුව මෙන්න මේකයි. හැම දෙයක්ම සරලව සහ පැහැදිලිව කියලා දෙනවා. ඉතින් ඉස්සෙල්ලා මම ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේ බ්ලොග් එකක් කරන්න ඔයාලට කිසිම අයිඩියා එකක් නැතුව. දැන් ඔන්න මම කියනවා බ්ලොග් කරන්න කියලා. දැන් ඉතින් බ්ලොග් එකක් කරන්න ඔයාලට කිසිම අයිඩියා එකක් නැතුව ඉතින්. හරි. මම කියන්නම් අයිඩියා ගන්න විදිය. හරිද? ඔයාට මුදල් උපයන්න ලොකු උමනාවක් තියෙනවනේ. අන්න ඒක තමයි අංක 1 අයිඩියා එක. මුදල් උපයන්න ඔයාට ලොකු අයිඩියා එකක් තියෙනවා. ඒක තමයි අංක 1. මට සල්ලි ඕනේ. ඒ හින්දා මම සල්ලි හම්බ කරන්න ඕනේ. ඔයා ආස ඉන්ටර්නෙට් එක හරහා පාවිච්චි මේ මුදල් හොයන්න. එහෙම නැත්නම් ඔය කාගේවත් යටතේ රස්සාව කරන්න යනවට වැඩිය එහෙම නැත්නම් උදේ ඇඳුමක් ඇඳගෙන ලස්සනට ගිහලා හවසට දාඩි පෙරන්න ගෙදර යනවට වැඩිය නිකන් නෝමල් එකේ ගෙදර ඉඳලා සාමාන්‍යයෙන් ඩොලර් දවසකට ඩොලර් 10ක් 20ක් වගේ ආවත් ඇති කියලා ටයිප් එකේ ඔයගලන්ට වැඩක් තමයි මම මේ කියන්නේ. ඉතින් ඊතනින් එහාට යන්නත් පුළුවන්. දවසකට ඩොලර් 50ක් 100ක් ඩොලර් 150ක් 200ක් වුණත් රීච් කරගන්න පුළුවන් ඔයාලට. ඔයගේ හරියටම මේක ඇත්තටම මාත් කිව්වොත් මම ඔයගලන්ට ඩිරෙක්ට් ඔයගලන්ට සපෝට් කරනවා. ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ආවට පස්සේ ඔයාලට මේ සයිට් එක පෙන්නනවා. මේ සයිට් එකෙන් ආවට පස්සේ මාව සම්බන්ධ කරගන්න පුළුවන්. මෙන්න තියෙනවා WhatsApp එක තියෙනවා. එහෙම නැත්නම් මගේ Twitter තියෙනවා. Instagram ඉන්නවා. මේ විදිහට තියෙනවා. තව චුට්ටක් පල්ලට ආවට පස්සේ ඔයගලන්ට බලන්න පුළුවන් මගේ Facebook එකේ
icon එකත් මෙතන දාලා දෙනවා. කියන්නේ Facebook එකටත් ඔයාලට මාව join වෙන්න පුළුවන්. දැන් මෙතනත් සිද්ධ වෙන්නේ ඔයාලා මං ගෙන්න ගන්නේ blog එකට. දැන් මේ blog එකට ගෙන්න ගන්නකොට මෙතන තමයි traffic එකක් තමයි මේ generate කරන්න යාළුවනේ. මේ channel traffic එකට තමයි දැන් මෙවෙන් සල්ලි හම්බෙන විදිහ මම කියන්නේ. traffic එකක් traffic එකට තමයි මේ generate වෙන්නේ. මොනවද මේ traffic? මම දැන් මේ කියන මොනවද මේ traffic? ඊට පස්සේ කොහොමද ඔයාලට දැන් ඉස්සෙල්ලාම ID එකක් තියෙන්න බෑ. මම කතා කරලා හිටියේ ID එක ගැන. ඉස්සෙල්ලා දැන් ඔයාලට ID එකක් නැහැ. ඒක ගැන කතා කරමු. ID එකක් නැතුව ඉන්නේ. දැන් blog කරමුකෝ blog idea නැහැ. ඊට පස්සේ YouTube කරන්න content නැහැ. එහෙම නැත්නම් YouTube කරන්න ගොඩක් හැම content එකක්ම වගේ YouTube එකේ කතා කරන හින්දා ඔයා YouTube වලට බහින්නේ නැහැ. එහෙම නැත්නම් YouTube එකේ subscribersලා 1000 ගන්න හරිම අමාරුයි. watch time 4000 හදා ගන්න ඒක සුළු වැඩක් නෙමෙයි. watch time පැය 4000ක්. ඉතින් මේ දේවල් දැනගත්තට පස්සේ ඕගොල්ලෝ වැඩි එතරම් බක් ගන්න නවත්තලා දානවා. එහෙම නැත්නම් YouTube channel එකක් නිර්මාණය කරනවා. කොහෙන් හරි වීඩියෝ ටිකක් දානවා. ඔන්න copyright වදිනවා. වැඩි අතහැරලා දානවා. වැඩි හරියට කරගෙන යන්නේ නැහැ. ඉතින් මේ වගේ දෙයක් ඔයාලට කිසි ප්‍රශ්න නැතුව කරන්න යන්න පුළුවන්. මේකට ෆෝන් එකක් ඇති. දැන් හිතනවා ඇති කම්පියුටර් එකක්ම ඕනේ නේ කියලා. නෑ. ඉතින් ඔන්න පළවෙනි කාරණාව තමයි ඔයාලට ෆෝන් එකක් ප්‍රශ්නයක් නෑ. ඒ වගේම කම්පියුටර් එකක් තිබ්බොත් ඔයාලට ලැප්ටොප් එකක් හරි කම්පියුටර් එකක් හරි තියෙනවා නම් මේක පට්ටම ලේසියෙන් ඊසි වැඩේ කරගන්න පුළුවන්. හරිද? ගොඩක් කට්ටිය මම මේ ඉක්මනට කියන්නම්. ගොඩක් කට්ටිය මේ දේවල් අතාරින්න හේතුව. අයිඩියා මම කියන්නම්. ඔයාලා පටන් ගන්න traveling සුද්දන්ට ලංකාව ගැන කියන්න පුළුවන් ඕගොල්ලන්ට. හැබැයි මේක කියන්නේ සිංහලෙන් නෙමෙයි. දැන් ඉතින් හිතනවා ඇති ඔයා වීඩියෝ කරන්න නෑ. ඔයා වීඩියෝ කරන්න අවශ්‍ය නැහැ. ඔයාට තියෙන්නේ මම සම්පූර්ණම ඔයාලට මම මේ දේවල් කියා දෙනවා සම්පූර්ණම කියා දෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම පෙන්නන්නම්. මේ traveling ගැන. එහෙම නැත්නම් cooking ගැන. හරිද? traveling ලංකාවේ තියෙන ප්‍රසිද්ධ අපි දැන් මේකම හිතමු සීගිරිය කියලා. සීගිරිය ගැන ඔයා Google එකේ හරි එහෙම නැත්නම් ඔයා පොත් වලින් හරි හොයලා පොඩි නෝට් එකක් දාගන්නවා. සිංහලෙන් ලියා ගන්නවා. ඊට පස්සේ ඔයා යන්න ඕනි මොකේද? ඊට පස්සේ ඔයා යන්න ඕනි මම මේ පොඩි එක්සැම්පල් එකක් වඩ කියන්නේ. ඔයා යන්න translate වලට. හරිද? translate වලට ගිහිල්ලා අර සිංහලෙන් ටයිප් කරගෙන ආපු ටික ඒකට මේ translate වල මේ විදිහට මෙතනින් සිංහලනේ දැන් ඔයගොල්ලන් තියෙන සිංහල මෙතන ටයිප් කරන්න. මෙතන ටයිප් කරාට පස්සේ මේ පැත්තට ඔටෝමැටික්ලිම ජෙනරේට් වෙනවා. මොනවද ජෙනරේට් වෙන්නේ මේ පැත්තට ඉංග්‍රීසි වලින්. දැන් මම පොඩි එක්සැම්පල් එකක් දෙන්නම්. මේකේ සාමාන්‍යයෙන් මේක දැන් වැඩ කරන්නේ නැත්තේ මම වොයිස් රෙකෝඩ් එක දාලා තියෙන නිසා. නැත්තම් Google එකේ ෆීචර්ස් එකක් තියෙනවා. මෙතනින් මයික් ඔන් කරලා ඔයාලට ඕන දේ කිව්වහම ඒ විදිහටම මේකේ ටයිප් වෙනවා ඔටෝමැටික්ලි. ටයිප් වුණාට පස්සේ මේ පැත්තට ඒ ටික ඔටෝමැටික්ලි ජෙනරේට් වෙනවා ඉංග්‍රීසි වලට. දැන් මේ විදිහට ඉංග්‍රීසි වලින් ජෙනරේට් වුණාට පස්සේ දැන් traveling ගැන මම කියන්නේ හරිද? ඊට පස්සේ ඒ ටික කොපි කරලා ඔයා දාගන්න ඕනි. කොපි කරලා තියාගන්න. හරිද? කොපි කරලා ටෙක්ස්ට් බොක්ස් එකක හරි එහෙම නැත්නම් Word document එකක හරි ටෙක්ස්ට් බොක්ස් එකක හරි මේ විදිහට ටෙක්ස්ට් බොක්ස් එකක් ගන්න new ගියා right click කරලා new ගියා. මේ විදිහට ටෙක්ස්ට් බොක්ස් එකක් කරගෙන මේකට ඔයාලා මේ විදිහට paste කරන්න ඕනේ. හරිද? paste කරලා තියාගන්න. නැත්නම් දැන් ඉංග්‍රීසි වලින් දාලා තියෙන ටිකනේ. මේ විදිහට paste කරගන්න. හරිද? මේ විදිහට paste කරගත්තාට පස්සේ වැඩේ හරි. දැන් ඔයගොල්ලන්ට තියෙන ඊළඟ කාරණාව මේකට ෆොටෝ එකක් ගන්න. දැන් සීගිරි ගැන ෆොටෝ එකක්. මම සිම්පල්ම කියන්නේ. ඔයාලට අන්න තියෙන පික්සල් එක ගැන. හරිද? ඔයාලට මේ Google එකේ search කරාට පස්සේ සීගිරි කියන එක වරුසි ලස්සන ෆොටෝස් එනවා. හැබැයි ලස්සන ෆොටෝස් ආවට හරියන්නේ නැහැ. ඒවට copyright claim වදිනවා. හරිද? Google එකේ YouTube එකේ මම වගේම තමයි copyright claims වදිනවා. දැන් මේ copyright claim වලින් කොහොමද බේරෙන්නේ? එතකොට මේව බේරෙන්න ක්‍රම තියෙනවා. හරිද? මම අද මේ හඳුන්වා දීමක් තමයි කරන්නේ. එපිසෝඩ් එක හැටියට හැමදේම දැන් බ්ලොග් එකක් හදන විදිය ගැන අද කියලා දෙන්නේ නැහැ. මම මේ කියලා දෙන්නේ බ්ලොග් එකක් කරගෙන යන්න ඔයාව බ්ලොග් එකක් කරගෙන යන්න තැනට ඔයාව හදන එක. හරිද? බ්ලොග් එකක් කරගෙන යන්න තැනට ඔයාව හදන එක. ඒ වගේම ඔයාට පුළුවන් කියන එක මම මේ කියන්න දෙනවා. පොඩි ළමයෙක්ට උනත් කරන්න පුළුවන් වැඩ මේවා. හරිද? එතකොට ඔයාලට නොමිලේම මුදල් හොයන්න පුළුවන් සුප්‍රීම මෙතඩ් එකක් මේක. හරිද? දැන් මෙතෙන්ට ඇවිල්ලා ඔයාලට ටයිප් කරන්න පුළුවන් මේ අපිට ඕන දේ. හරිද? දැන් මෙතෙන්ට දැන් මම සර්ච් කරලා දෙනවා මෙතන earn money කියලා. earn money කිව්වට පස්සේ මෙන්න මේ විදිහට මට pixel එකේ හරහා ෆොටෝස් ටිකක් මේ විදිහට ජෙනරේට් කරලා දෙනවා. මේ එකකවත් copyright නැහැ. මේව කවුරුත් කලින් පාවිච්චි කරලා නැහැ. ඒ කියන්නේ මේවා ගත්තට අපිට copyright එකක් වදින්නේ නැහැ.
පැහැදිලිද මගේ යාළුවනේ? මේවා කිසිසේත්ම කොපිරයිට් වදින්නේ නැහැ. එතකොට ඔයාලට AdSense approve ගන්න පුළුවන්. ඔයාගේ අර post එකට මේ Facebook එකේ post එකක් දානවා වගේ තමයි. හරිද? Facebook එකේ post එකක් දානවා වගේ තමයි. කෙලින්ම සීගිර ගැන හොයලා ගත්තා. ඒ ටික සිංහලෙන් හරි කොහොම හරි ඔයා ලියා ගත්තා. ඊට පස්සේ ඒ ටික translate වලට ගියා. පැහැදිලිව translate කරගත්ත ඉංග්‍රීසි වලට. දැන් ෆොටෝ එකකුත් ඔයා download කරගත්තා. මම මේ කියන්නේ සරලවම කියන්නේ. හරිද? සරලවමයි කියන්නේ ඔයාලට මේ දේවල් දැනගන්න. මේ ඒ විදිහට හදපු post තමයි ඔයාලට මේ තියෙන්නේ. හරිද? මේ තියෙන්නේ මම අවසානට කතා කරපු just market එක පිළිබඳව. හරිද? මම පෙන්නන්නම්. මේ මං හදපු එක. හරිද? මේ මං හදපු. දැන් ඔයාලා දකින්න නැති මම YouTube එකේ දාලා දෙනවා thumbnail එක. මේ තියෙන්නේ මේ YouTube එකේ දාලා තියෙන thumbnail එක. හරිද? ඔයාලා පේනවා. දැන් තව චුට්ටක් උඩට ගියාට පස්සේ මම මේ විදිහට just market metadata 4 metadata 5 කියන්නේ මම මේ example එක ගැන ඔයාලට පෙන්නන්න. ඉතින් මේ මෙතන පෙන්නනවා ඔයාලට SL Laminate Tech කියලා මගේ channel name එක මම දාලා තිනවා. ඒ වගේම මගේ විස්තර මගේ about මගේ විස්තර ඊට පස්සේ contact us මේවා අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ Google AdSense ගන්න. මේවා ගැන සම්පූර්ණ විස්තරයක් කරන්නම් මගේ යාළුවනේ. දැන් ඔයාලට idea එකක් දාන්නේ මම මේක කරන්න පුළුවන් කියන එක. හරි? මේක කරන්න අනිවාර්යයෙන්ම පුළුවන්. දැන් ඒතර මෙතන තියෙන්නේ මම මේ ගැන ඇයි ඉංග්‍රීසි වලින් දාලා දෙන්නේ? මේ ඉංග්‍රීසි වලින් දාලා මොකද Google එකේ AdSense support කරන්නේ කියන්නේ Google AdSense ලබා දෙන්නේ නැහැ සිංහල වලට. මේ ඔයගලන්ට මේක සිංහලෙන් තිබ්බොත්. හරිද? දැන් ඒකයි මම ඉංග්‍රීසි වලින් දාලා තියෙන්නේ. දැන් මේ ඉංග්‍රීසි වලින් දාලා තිනවා මම මේ වීඩියෝ එක කතා කරනවා. දැන් මේ තියෙන්නේ මෙන්න මේ බටන් එක ක්ලික් කරාට පස්සේ කෙලින්ම කොහෙද දන්නේ? ඔයා මේ වීඩියෝ එක බලබලා ඉන්න මේ නාලිකාවෙම කියන්නේ මගේ මේ නාලිකාවෙම තියෙන අනික් වීඩියෝ එකට තමයි මෙන්න මේ වීඩියෝ එකට තමයි මේ පයින්නේ. හරිද? මම ඒව ජෙනරේට් කරලා තියෙන්නේ මෙතෙන්ටින්. මේ ක්ලික් කරාට පස්සේ ඔටෝමැටික්ලිම මේ යනවා මේ වීඩියෝ එකට. හරිද? ඊට පස්සේ මේ පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් Facebook එකේ. මේ තියෙන්නේ Facebook page එකක්. මේක ගොඩක් කලින් මම හදපු එකක් youth in Sri Lanka කියලා. මම නිකමට වගේ මේකට ඇඩ් කරලා දැම්මා link එක. හරි? මේකේ හදලා දාන්න ඕනි. කියන්නේ මේකේ දාන්න ඕනි මම අපේ YouTube channel එකේ කරන දේවල් සහ මේකේ සිද්ධ වෙන දේවල් ඔයාලට මේ Facebook එකට අප්ලෝඩ් කරලා Facebook එකේ page එකක් හදලා Facebook එකට අප්ලෝඩ් කරලා ඒක මේ blog එකත් එක්ක ෂෙයා කරගන්න පුළුවන්. ඊට පස්සේ Facebook එකෙන් උනත් ඔයාලට මුදල් හම්බ කරන්න පුළුවන් වෙනමම. හරිද? ඉතින් මේක සම්පූර්ණම අර blockchain එකක් වගේ තනිකර පුරුක් වලට ඇමිනිලා හදන්න පුළුවන් එකක්. ඒ කියන්නේ මේ blog එකට කවුරු හරි එනවා පිටරට ඔයා හදම බ්ලොග් එකට හරි මගේ එකට හරි කාට හරි දැන් මේ බ්ලොග් එකකින් සිද්ධ වෙන කාරණාව හරිද කෙනෙක් සර්ච් කරාට පස්සේ Google එකේ මොකක් හරි සීගිරිය ගැන සර්ච් කරාට පස්සේ ට්‍රැෆික් එක ASCII ඔයාගේ වීඩියෝ ඔයාගේ බ්ලොග් එකත් උඩට යනවා ඕන්න කවුරු හරි ඕක ක්ලික් කරනවා ක්ලික් කරලා බලනවා බැලුවට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක ඔයා ලස්සනට හදලා තිනවා මේ සීගිරිය ගැන හරිද ඉංග්‍රීසි වලින් දාලා තිනේ මේක කවුරු හරි අපි හිතමු ඇමරිකන් කෙනෙක් බලනවා කියලා සම්පූර්ණ මේ විස්තර ටික බලනවා කියන පැහැදීමක් තියෙනවනේ හරිද ඊට පස්සේ මෙතනින් දැන් සීගිරිය ගැන වැඩි විස්තර සඳහා මෙතන කියනවා දානවා දැන් මේ විදිහට ඔයාගේ මේ තියෙන මගේ සෝෂල් මීඩියාස් මේ විදිහට ඔයා ගැන කොහොමද කියලා බලන්න මෙන්න මේ සෝෂල් මීඩියාස් ෆලෝ කරනවා දැන් මේ Facebook එක ක්ලික් කරාට පස්සේ කෙලින්ම යන්නේ ඔයාගේ දැන් ඔයා කරන්නේ ටුවරිසම් නේ ඔයා කරන්නේ කියන්නේ ටුවරිසම් කියන්නේ දැන් අපි කතා කරන්නේ සීගිරිය ගැන කතා කරනවා ඔයා කරන්න ඕනේ ටුවරිසම් ගැන එහෙම නැත්නම් කුකින් කරනවා නම් කුකින් ගැන හරිද ඔයාලට කැමති දෙයක් කරන්න පුළුවන් ඔයාට කරන්න පුළුවන් මොකද්ද කිසිම ප්‍රශ්නයක් නැහැ ඔයාලට හැමදේම Google එකෙන් ගන්න පුළුවන් හැබැයි අරගෙන පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේක අප්ලෝඩ් කරනකොට දැන් මේ විදිහට දැන් Google එකෙන් ගත්ත ගාම මේ දැන් Google එකේ තියෙන දැන් මගේ මේක දාලා තිනවා මේ විදිහට ඔයාලට මේක මගේ තියෙන ටික කොපි කරන් ගිහිල්ලා ඔක එකට දාන්න බෑ ඔයාලට කොපිරයිට් වදිනවා මේ ටික කොපි කරගෙන ආවිල්ලා ඔයාලට රීඩ් රයිට් ටූල් එකක් පාවිච්චි කරන්න සිද්ධ වෙනවා ඊට පස්සේ රීරයිට් ටූල් එක පාවිච්චි කරලා ඔයාලට ඒ පැරග්‍රාෆ් එක රීරයිට් ටූල් එකෙන් රීරයිට් කරලා දුන්නට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේකට පේස්ට් කරලා මේකෙන් කිසි කොපිරයිට් ඉෂුව එකක් නැතුව මේක පාවිච්චි කරන්න. හැබැයි ඔයාලට කිසිම දෙයක් ටයිප් කරන්න තනි කර copy and paste එකක් යන්නේ. දැන් තව චුට්ටක් බලලා ඊපස්සේ මම මෙතන දානවා join just market. හරිද? මේ join just market කියන එකට මම දාලා තියෙනවා මේ just market එකේ referral link එක. දාලා දාලා මෙතන ඔයාලට පේන්නන්නේ නැහැ නිකන්වත් මෙතන referral link එකක් තියෙනවා කියලා නෑ. join just market කියලා විතරයි තියෙන්නේ. join my WhatsApp group link. join my WhatsApp group. නිකන්වත් මෙතන පෙන්නනවද my WhatsApp group එක නෑ. හැබැයි මෙතන මේ අකුරු ටික උඩ ක්ලික් කරාට පස්සේ ඔයා ඔටෝමැටික්ලිම මගේ WhatsApp එකට එනවා. මෙතන ඔය ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඔටෝමැටික්ලිම මගේ WhatsApp group එකට මේ විදිහට join chat කියලා යනවා.
මෙන්න මේක තමයි මම ඔයගලන්ට කියන්නේ. මේවෙන් ඔයගලන්ට ජෙනරේට් කරන්න පුළුවන් ලොකු ට්‍රැෆික් එකක්. හරිද? ඊට පස්සේ දැන් මෙතන දැන් මේක YouTube එක හරහා එන ඔයාලා මේකට එනවා වගේම YouTube එක හරහා මගේ වීඩියෝ බලන ඕගොල්ලෝ සහ අනික් කට්ටිය මේ බ්ලොග් එකට ඇවිල්ලා ලින්ක්ස් ගන්නවා එහෙම නැත්නම් අනික් දේවල් කරනවා. ඒ කියන්නේ මේ ගැන විස්තර බලනවා. ඊට පස්සේ ඒ වගේම තමයි Google එක සර්ච් කරලා කවුරු හරි මේ page එක දැක්කට පස්සේ මේකෙන් බලාගෙන පල්ලෙහාට යනකොට මේ විදිහට වීඩියෝ දැක්කම මොකද වෙන්නේ? එයාව කෙලින්ම ඩෙලිවර් කරනවා YouTube එකට. YouTube එකට ඩෙලිවර් කරලා එතනනුත් මට view එකක් එනවා. එතකොට මෙන්න මේක තමයි සිද්ධ වෙන්නේ. මේක තමයි සිද්ධ වෙන්නේ. traffic තමයි generate කරන්න තියෙන්නේ. එතකොට මේ traffic generate එකට තමයි ඔයගොල්ලන්ට earning එකක් හම්බෙන්නේ. දැන් ඒ ගැන මම කියන්නේ ඔයගොල්ලන්ට මේක සුපිරිම වැඩක්. මේකට එකතු වෙන්න බ්ලොග් එකක් හදන විදිය ගැන මේ පළවෙනි එපිසෝඩ් එක දෙවෙනි එපිසෝඩ් එක ගැන ටච් එකේ ඉන්න නම් ඔයා මොකද කරන්න තියෙන්නේ? කෙලින්ම මගේ channel එක subscribe කරන්න ඕනේ. මගේ channel එක subscribe කරලා bell icon එක තෝල් කරලා ගත්තාම මම videos ගේනවා. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේ මගේ channel එකේ දාන දෙවෙනි එපිසෝඩ් එක හැටියට මේ blogging ගැන කතා කරනවා. දෙවෙනි එපිසෝඩ් එකේ කතා කරන පළවෙනි මංගේ තමයි බ්ලොග් එකක් කොහොමද සාර්ථකව හදාගන්නේ. බ්ලොග් එකක් සාර්ථකව කොහොමද හදාගන්නේ කියන එක. මූලික ස්ට්‍රක්චර්ස් ටික කතා කරනවා ඒ වීඩියෝ එකේ. එහෙනම් ඉතින් මෙච්චරලා මගත් එක්ක මේ වීඩියෝ එකත් එක්ක එකතුලා හිටියාට බොහොම ස්තුතියි. මගේ social medias follow කරන්න කියලා බොහොම ආදරෙන් මතක් කරනවා. පල්ලෙහා තියෙන description එකෙන් ආවට පස්සේ ඔයාලට මේ site එක එනවා. මෙතෙන් ආවට පස්සේ ඔයාලට මගේ Twitter එක එහෙම නැත්නම් Instagram එක YouTube එක නම් ඔයාලා මෙතෙන් ඉන්නවනේ. ඉතින් ඔයාලට එන්න පුළුවන් මේ විදියට WhatsApp group එකට join වෙන්න පුළුවන්. තවචුරු මතක් කිරීමක් කරනවා මගේ blog එකත් follow කරන්න කියලා මෙතන මතක් කිරීමක් කරන ගමන්. එහෙනම් අද වීඩියෝ එක නවත්තන්න. ඔයගලන්ට බුදු සරණයි දෙවි පිහිටයි පරිස්සමෙන් ඉන්න ඕනි. ජය වේවා. ට්‍රේඩින් උත් කරගෙන යන්න ප්‍රශ්න නැහැ. හැබැයි ට්‍රේඩින් කරා වගේ නෙමෙයි. ඔයාලට සුපිරි ඉන්කම් එකක් ගන්න පුළුවන් රුපියලකවත් ලොස් නොවි. එහෙනම් ආදරේ හැමෝටම ජය වේවා. පරිස්සමෙන් ඉන්න. සතුටින් හැමදාමත්.